ආයුබෝවන් මේ අපේ රස කිරුල YouTube channel එක. මේ කොස් වාරේ. ඒ නිසා කොස් ඇට වලින් අද අපි රස කෑමක් හදන්නයි සූදානම. මේ කොස් ඇට අග්ගලා. මුලින්ම මම කොස් ඇට ටික මේ විදිහට කවලේ බැද ගන්නවා. මෙතෙන්දි පොත්ත ටිකක් මේ විදිහට කළු වෙනකම් මේක බැද ගන්න ඕනේ. ගින්දර අඩුවෙන් තියාගෙන මේ වෙලාව වෙනකොට කොස් ඇටේ ඇතුළේ හොඳට තැම්බිලා තියෙන්නේ. මම විනාඩි 10ක් 12ක් විතර කොස් ඇට ටික මේ විදිහට බැදගත්තා. මේක දැන් පොත්ත ඉක්මනින්ම අපිට අයින් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ මම මේ විදිහට පොත්ත අයින් කරගත්ත කොස් ඇට ටික. දැන් මේක මම මේ විදිහට වංගෙඩියට දා ගන්නවා. ගල් වංගෙඩියක් මේ විදිහට පාවිච්චි කරනවා නම් අපිට ලේසියෙන් මේ වැඩේ කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පොඩි වංගෙඩියකින් දෙපාරකට වගේ මේක කොටා ගන්න පුළුවන්. මෙතෙන්දී අපි කොස් ඇට ටික කුඩු වෙන්නම කොටා ගන්නේ නැහැ, පිටි වෙන්නම කොටා ගන්න අවශ්‍ය නැහැ. ටිකක් කෑලි තියෙනකොට තමයි මේ කොස් ඇට අග්ගලා එක රස. කොස් ඇට ටික අවශ්‍ය ප්‍රමාණයට ගෙනුනට පස්සේ මම මේකට ගාගත්ත හකුරු එකතු කරනවා. මෙතෙන්දී හකුරු වෙනුවට කිසි ගැටලුවක් නැහැ. සීනි පාවිච්චි කරන්න පුළුවන්. සීනි ටික හරි හකුරු ටික හරි දාලා මේ විදිහට කොස් ඇට ටිකත් එක්ක හොඳට මිශ්‍ර වෙන්න තව ටිකක් වෙලා අපි කොටා ගන්නවා. ඊළඟට මම මේකට ලුණු ස්වල්පයක් වගේම ගම්මිරිස් ටිකක් එකතු කරනවා. ගම්මිරිස් ටිකක් වැඩුණාම ඇත්තටම කොස් ඇට අග්ගලා එක හරි රසයි. මේ එකතු කරන්නේ පොල් අපිට අවශ්‍ය ප්‍රමාණයට කොස් ඇට ප්‍රමාණයට ගැලපෙන විදිහට පොල් එකතු කරගන්නවා. ඊට පස්සේ පොල් ටිකත් ආපහු මිශ්‍ර වෙන විදිහට මේ විදිහට මම තව ටිකක් වෙලා මේක කොටා ගන්නවා. මම ඊළඟට මේක මේ විදිහට භාජනයකට අයින් කරගන්නවා. එතෙන්දී ඔයගොල්ලන්ට පොඩ්ඩක් කාලා බලලා ලුණු ගම්මිරිස් අවශ්‍ය ප්‍රමාණයට තව එකතු කරගන්න පුළුවන්. ඊළඟට මේ විදිහට මේක බුලි හදා ගන්න තමන්ට අවශ්‍ය ප්‍රමාණයට. මේක අමාරු නෑ. ඇත්තටම කොස් ඇට පිටි එකත් එක්ක පොල් ටික මිශ්‍ර වුණාම ඉක්මනින් බොහොම මේ විදිහට බුලි හදා ගන්න පුළුවන්. ඉතින් මේ ටිකක් වියදම අධිකයි කියලා අපි කවුරුත් නැසවිලි නැගන මේ කාලේ මේ විදිහට දෙයක් හදලා පවුලේ අයත් එක්ක රස විඳින්න පුළුවන්.